Hello friends, ඉතින් welcome to back another gameplay video. ඉතින් අද ප්ලේ කරන්න යන්නේ ග්‍රැනි. අද ඉතින් හදන්නේ ග්‍රැනි එකේ ගානුවෙන් පනින්න තමයි. ඔන්න බලන්න වෙන දැන් ඉස්සෙල්ලා ග්‍රැනි ගෙන්න ගන්න ඕන. ඉස්සෙල්ලා ග්‍රැනි ගෙන්නලා අපි එක්තැන් කරගමුකෝ. ඉස්සෙල්ලා ග්‍රැනි එක්තැන් කරගමු අපි. ඔන්න බලන්නකෝ එහෙනම්. අපි ග්‍රැනි එක්තැන් කරගන්න ඕන ඉස්සෙල්ලා. ග්‍රැනි තාම ආවේ නෑ ග්‍රැනි. ග්‍රැනි එන්න ඕන. ග්‍රැනීට කවුද අප්පා අපි බය වෙනවද ග්‍රැනීට? ග්‍රැනීට බය වෙන්නේ නෑ. එක දොරක් ඇරියා. බලමු යාළුවනේ දැන් ඒවිත් දන්නේ නෑ. බලමුකෝ. එයා එක්තැන් කරගන්න එපා. අන්න යාළුවනේ ඇවිල්ලා. මෙහෙම කරාම ග්‍රැනි එක තැන් වෙනවා. යාළුවනේ යාළුවන් දන්නවද නැද්ද කියන්න දන්නේ නෑ. ග්‍රැනි එක්තැන් වෙනවා මෙහෙම කරා. අනේ පව් ග්‍රැනි, අනේ ඔයාට අපි බය වෙයිද ග්‍රැනි? අනේ ග්‍රැනි, අනේ පව් ඔයා. අප්පෝ. එහෙනම් යාළුවනේ අපි යමු. දැන් ග්‍රැනි එක්තැන්. එහෙනම් කවුද බං ග්‍රැනීට බය වෙන්නේ? ඉස්සෙල්ලා දොර වහගත්තා. ඉස්සෙල්ලා මේ අකුළු වාචින මේ පොත දෙන්න එපා. ඉස්සෙල්ලා ඒක දෙමු. අපි අද කානුවෙන් පනින්න තමයි ලෑස්ති. මට කියන්න බැරි වුණානේ. සබ්ස්ක්‍රයිබ් කරේ නැත්තම් ලයික් කරේ නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. කොහොම වෙන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. යන්න ඉතින් මං ගැන ඉතින් ආයි කවුද බං ග්‍රැනීට බය වෙන්නේ? බලමු ගිහිල්ලා. ඉස්සෙල්ලා මං මේකේ බඩු තියෙන තැන් ඔක්කොම දන්නවා යාළුවනේ. ඉතින් දන්නවනේ ඉතින්. මේකේ බඩු තියෙන තැන් අපි ඔක්කොම දන්නවා. මෙතනින් අපිට ගන්න මෙතනින් කාර් එකේ යතුර ගන්න ඕන ඉස්සෙල්ලා යාළුවනේ. කාර් එකේ යතුර තියෙන්නේ මෙන්න මෙතන යාළුවනේ. අපි යමුකෝ. මං මේකේ තියෙන තැන් රටාවකට තියෙන ඒවා දන්නවා. මං ඒක අවසානට ගේම් එකේ කියන්නම්. මෙතන කාර් එකේ යතුර තියෙනවා. ඉතින් ඉතින් ආයේ මගේ ඩාර්ක් මැජික් ඉතින් යාළුවනේ අපි යන්න. ඉස්සෙල්ලා දැන් කාර් එකට යන්න. කාර් එකෙන් තියෙනවා මිටිය. මිටිය ගන්න තමයි අපිට තියෙන්නේ ඊළඟ පාර. මොකද්ද අප්පා ඒ වුනේ? හරි දැන් යන් යාළුවනේ අපි. හරි ග්‍රැනීට බය නෑ අපි. ඉස්සෙල්ලා දැන් කාර් එකෙන් ගන්න ඕන මිටිය. හරි කාර් එකෙන් මිටිය ගත්තා. ආ යාළුවනේ පොඩ්ඩක් මෙතන බලන්න, මෙතන මොකක්ද තියෙන්නේ කියලා මට මතක නෑ. එතන මොකුත් නෑ යාළුවනේ. අපි යන් මිටිය අරන් උඩටම දෙවෙනි තට්ටුවට නෙමෙයි උඩම තට්ටුවට. හරි එහෙනම් අපි යමුකෝ. උඩම තට්ටුවේ තියෙනවා සේප්පුවේ යතුර. සේප්පුව යතුර කිව්වේ ඉස්සෙල්ලා මෙතන මිටියෙන් කඩා ගන්න ඕන. සිතර කඩාගත්තම සේප්පුවේ යතුර තියෙනවා. ඒ සේප්පුවේ යතුර තමයි මම මේ හොයන්නේ. හොයන්න දැන් නෑ යාළුවනේ, අපි දන්නවා තියෙන තැන මම. හරි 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 ගත්තා. එකක් කිව්වා. හරි යාළුවනේ පහත් වෙලා යමු. අපි ගිහින් ඉවරයි. එහෙනම් හරි යාළුවනේ. යාළුවනේ අමතක වුණානේ යාළුවනේ. කටින් බ්‍රෂ් එක ගන්න. කට සනියු කොන. මොනවාද බං මේ ග්‍රැනීගේ යන දාලා අපි තද කරන්න දැන් ඔන්න බලන් දොරට දෙන ෂොට් එක. දැක්කද? කවුද බං ග්‍රැනීට බය වෙන්නේ ඔය වගේ? කවුද? හරි ඉතින් යාළුවනේ අපි යන් පල්ලෙහාට. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. හරි යනවා යතුර දීලා මකුළු ආච්චි. අපි ගමු ඉතින් ස්පයිඩර් කී එක. අයියෝ අතරින්නෙත් නෑ යාළුවනේ බලන්නකෝ. හරි. අපි එහෙනම් පල්ලෙහාට. ඒ ඒ ඒ ඔය නවත්තන්න එපා යකෝ. අපි යමු පල්ලෙහාට. කෙලින්ම ගියා. ඊට පස්සේ මේ දොර ඇරියා. හරි. ඉතින් එච්චරයි. දැන් අපිට තව අවශ්‍ය මොනවාද? මොනවාද යාළුවනේ මේ? මෙතන රිමෝට් එකේ යතුරු. රිමෝට් එකේ යතුරු මෙන්න මෙතන තියෙන යාළුවනේ. මෙන්න මෙතන අපි රිමෝට් එකේ යතුරු හොයාගමු. අයියෝ යාළුවනේ පොඩ්ඩක් ඉන්න. හරි යාළුවනේ. මෙන්න මෙතන රිමෝට් එක යතුරු තියෙනවා යාළුවනේ. රිමෝට් එකේ තියෙනවා කානුවෙන් පනින්න ඕන පොල්ල. ඒ පොල්ල තමයි දැන් ගන්න යන්නේ. හරි යාළුවනේ අපි යමු. අයියෝ යාළුවනේ බලන්නකෝ අප්පා. හරි යාළුවනේ. හරි දැන් මෙතනින් අපි අරගත්තා. හරි. මෙතන පොල්ල තියෙනවා. මං කිව්වද? කිව්වොත් කිව්වා තමයි. පොල්ල තියෙනවා. ඒක ඉස්සෙල්ලා අපි දාගන්න ඕන කොහෙටද? එතන යටට දාගන්න යාළුවනේ. හරි යාළුවනේ. මේකේ පොල්ල යට දාගන්න තමයි අවශ්‍ය. යට දාන්න. දැන් අපි හොයාගන්න ඕනේ කටින් බ්‍රෂ් එක.. කටින් පස්සේ ගන්න තියෙන්නේ ඉස්සෙල්ලා සේප්පු යතුරු හොයාගන්න ඕනේ. සේප්පු යතුරු ගන්න නම් අපි ගන්න ඕනේ කටින් ප්‍රෙස් එක. ඒක තියෙන්නේ කුකුලට කෑම එක දෙන්නත් එපා. යටින් යමු. යටින් යමුකෝ එහෙනම්. කුකුලට කෑම එක දෙන්නත් එපා. සෝරි යාළුවනේ, සෝරි. එතෙන්ට යන්න ඕනේ. හරි අපි ගිහින් බලමු. හතරෙන් තමයි යන්න ඕනේ. හතරෙන් ගිහින් බලමු. එතන තමයි ඒ කෑම තියෙන්නේ එයාගේ. අපි ගිහින් බලමු. තියෙන්න පුළුවන්. තියෙනවා. මම මේක ඉතින් ඊසි තමයි මේවා. ඊසි මෝඩ් වලින් ගහන්න ඕනේ. හරි ඉතින් යාළුවනේ අපි මෙහෙම මෙතනින් ගියා. මේ නූල පෑගුවම බෙල් එක වදිනවනේ. හරි ඉතින් යාළුවනේ දැන් මෙතනින් පෑන්නා. ඕක ඉතින් වැඩි. ඕක ගත්තා පෑන්නා. අන්න කෑම එක වැටුණා නේ. හරි මොකෝ අවුලක් නෑ බං. ඔය කුකුල්ලන්ට දෙන ඒවානේ, කුකුල්ලන්ට දෙන ඒවා මං කාත් එක්කන් එහෙම ප්‍රශ්නයක් එන්නත් නෑ. ආ ඉස්සෙල්ලා යාළුවනේ මෙතන මොනවද තියෙන්නේ කියලා මෙතන අපිට කිසි දෙයක් අවශ්‍ය වෙන්නේ නෑ කානේ. අපිට කිසි දෙයක් අවශ්‍ය නෑ එතන. අපි යමු උඩට. හරි. දැන් ඉතින් කාකට කෑම ටික දුන්නා. ඇත්ත අඬුව. හරි හරි. දැන් ඉතින් යන්න තමයි තියෙන්නේ. හරි ඉතින් දැන් ඉතින් මේක හරි අපිට මේකත් අවශ්‍යයි. මේක තමයි කටින් මේක. ඒකත් අපිට අවශ්‍යයි. හරි ඉතින් යාළුවනේ අපි ගිහින් බලමු මොකද්ද වෙන්නේ කියලා. හරි ඉතින්. ආ මේ කොහෙද යන්නේ යාළුවනේ? පිස්සු වෙන්න මට යාළුවනේ. ගිහින් බලමු අපි උඩට. උඩට නේ මේක අවශ්‍ය අපිට. උඩට තමයි. යමු උඩ තට්ටුවටම යන්න ඕනේ. උඩ තට්ටුවේ සේප්පු යතුරු ගන්න ඕනේ යාළුවනේ. සේප්පුවේ තියෙනවා මොකද්ද මේ කානුවේ පනින්න ඕන මේ අර කී එක වල. පැඩ්ලොක් කී එක තියෙනවා කානුවේ යතුරු. ඒක ඉතින් අපිට අවශ්‍යයි යාළුවනේ. ඒක ගමු. හරි අපි යමු. හරි යාළුවනේ. මං ඉතින් කලින්ම දොර කැඩුවේ යාළුවනේ. දැන් හරි. ගියා. කෑපුවා ගත්තා. සේප්පුවේ යතුරු තමයි මේ යාළුවනේ. හිමීට යමු. වටේ නැතුව. හරි නේ ඉතින් අපි ගියා. බලමු මං තාම ග්‍රැනි එකපාරක් දුක් කෑවේ නෑ. අවුට් වෙන්නේ නෑ. ග්‍රැනි නැති හින්දා. ගියා මෙහෙම ඉතින්. නෑකිටා ගියා. දැන් අතන තියෙන කානුවෙන් අවශ්‍ය වන යතුර. හරි ඒකත් අපිට අවශ්‍යයි. හරි. ඕක ගමු අපි දැන්. හරි අද කානුවෙන් ඉතින් පනිනවා කියලා කිව්වා වගේ පනිනවා ඔය. යමු ඉතින් එතෙන්ට. මේකත් දැන් දාගන්න ඕනේ එතන යටට. වෙපන් කී එකත් ඔතන තියෙනවා යාළුවනේ. ඒක එච්චර අපිට අවශ්‍ය වෙන එකක් නැති වේවි කියලා හිතනවා. ඉතින් යමු මෙතන බලන්න මොකුත් නෑනේ. හරි නෑ යාළුවනේ අපි යමු. අපිට තව අවශ්‍ය මොනවද කියලා නෑ රිමෝට් එක බලමු මෙතන. අපිට කිසි දෙයක් අවශ්‍ය වුණා තව මොනවද ඕනේ කියලා මට මතක නෑ යාළුවනේ. තව තව මොනවද යාළුවනේ ඕන? ඉන්න පොඩ්ඩක් යාළුවනේ. මොනවද ඕන මොනවද අපිට? අයියෝ යාළුවනේ මතක නෑනේ මොනවද ඕනේ කියලා. හරි අපි ඔක්කොම දැන් ඉස්සෙල්ලා පොල්ල ඒ ටික අරන් යමු ඉස්සෙල්ලා. එතෙන්ට දාගමු එහෙනම්. අපි සේප්පුවේ යතුර ගත්තා. හරි. පැන්නා පැන්නා. ග්‍රැනි තරහ වෙන්න එපා. අපි අර කානුවේ පනිනවා ග්‍රැනි. නතර වෙන්න කියලා. ආ කිව්වොත් කිව්වොත් දන්නවනේ. අයියෝ හිර වෙන්න ටික පාරේ වටනවා. ආ පුදුමයි. නැත්තම් දෙපාරක් වටනවා දැම්මත්. හරි පැන්නා ගියා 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 ගියා. මේ ග්‍රැනි කුණු කානුවක් දන්නේ නෑ නේ. හරි ඔය තියාගත්තා. පොල්ල අරගත්තා. ගියා. හරි කියන්නේ පොල්ල දැන් අපිට තව ඕන කානුවේ මේක විතරයි. ඉස්සෙල්ලා කරන්නේ මෙතෙන්ට එනවා. ඉඳගෙන යනවා පොඩ්ඩක්. ඉස්සෙල්ලා බලමු යාළුවනේ. සද්ද ඇහෙනවා. ඉස්සෙල්ලා සද්ද ඇහෙනවා කියන්නේ එනවා. ඇයි යකෝ ලොකුද? බය වෙනවා. යන්න යන්න යන්න. දෙයක් බං. බලහකෝ ඉතින් යන්නේ නෑනේ. පොඩ්ඩ. අයියෝ යන්නකෝ අනේ වාතයක් නෙවෙයි යන්නේ. ගියා ගියා ගියා. අයියෝ. හරියට මෙතන ක්‍රමෙන් ගියා. ආවේ ඉතින් මෙතෙන්ට ඔන්නයි. ආවේ ඉතින් ඊට පස්සේ ඉතින් ලිෆ්ට් එකට යන්න තියෙන්නේ. හරි ඉතින් අපි ඉස්සෙල්ලාම ඉතින් මේක බිල්ඩින් එක පොඩ්ඩක් දාලා බලමු මොන ඉන්නවද කියලා. ඩෙඩ් නෝ මචි. ඔව් බං මේකේ. නැද්ද? නඩු සද්ද ඇහෙන්නේ යාළුවනේ නේ. නෑ නෑ. ඔය චේන් පැටලුණා. චේන් කැඩලා තියෙන්නේ උඩම. ඒකට පැඩ්ලොක් කී එක ගන්න ඕන. අර උඩ තමයි අර එතන තමයි පැඩ්ලොක් කී එක තියෙන්නේ. යමු යමු. හරි යාළුවෝ අපි දැන් යමු. වාසනාවට තමයි ඉතින් මේක මෙහෙ වෙන්නේ. බලමු ඇරලා කුමක් වෙයිද කියලා. මේකේ රටාව නම් වෙනස් වෙනවා යාළුවනේ. ඔව් ඉතින් ඇරලා බලමු. කුමක්ද බෝම්බද? ආ යාළුවනේ වාසනාව. හරි එහෙනම් අපි යමු යාළුවනේ. පැඩ්ලොක් කී එකත් අම්මුණා. ඔය හිමීට පල්ලෙහාට යමු. ඉන්නත් දන්නේ නෑ මකුළු ආච්චි පල්ලෙහා. බලමු යාළුවනේ ඉන්න හිටියොත් ඉතින් කරන්න දන්නේ නෑ යාළුවනේ. ආ එයා යනවා යාළුවනේ. හිමීට ගියා. පොඩ්ඩක් මාරු වුණා. හරි ඔන්න ගියා. එයා නෑ වගේ. ඔන්න නැද්ද යාළුවනේ? හරි ඉතින් මෙහෙන් එද්දි අපි මෙහෙන් යනවා. හරි පොඩ්ඩක් වතුර ගමු. හරි යාළුවනේ මම ආයෙ එවි. සද්ද ඇහුණනේ. බලමු යාළුවනේ ඉතින්. අනේ යාළුවනේ ආයි ලයික් කරේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න ලයික් කරන්න ආයි කියමු. බලමු. තාම ආවේ නැත්තේ මෙයා. මෙයා ආවේ නැත්තේ ඇයි? පොඩ්ඩක් පස්සෙන් ඉමු යාළුවනේ. ආවොත් ඉතින් හදිස්සියෙන් එහෙම. ආ ආවා මේ එන්න තමයි. ඈ? යාළුවනේ මේ මොකද්ද යාළුවනේ ඒ වුනේ? අයියෝ අයියෝ. දැන් ඉතින් යාළුවනේ මාත් කරන්න. යා යන්න බෑ එතෙන්ට. අපරාධ යාළුවනේ. කෑව නේද? සෝරි ඈ. ආ යාළුවනේ. බූදලේ නෑ යාළුවනේ. දැන් මොකද කරන්නේ? ග්‍රැනි හොයාගන්න කිව්වා. ආ මේ ඉතින් ග්‍රැනි දැන් එක්තැන් කරගන්න හැක් වෙයිද දන්නේ නෑ යාළුවනේ ඩේ 2 එකේ. බලමු. ගුටි කෑවා ඉතින් කරන් දෙයක් නෑ යාළුවනේ. කමක් නෑ. මම එකපාරක්වත් ගුටි නොකා යන්න තමයි හිටියේ. ඒත් ඒක අවාසනාවකට අහු වුණා. කමක් නෑ යාළුවනේ. කොහොම හරි පනිමු. දැන් ග්‍රැනි එනවා. දොරක් ඇරියා. අනේ ග්‍රැනි මහත්තයා ඔයාට බය වෙන අපි. ආ ගැව්වා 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 ගැව්වා. ග්‍රැනීට බය වුණා බය වුණා. ආ හරි බය වුණා බය වුණා. හරි. අනේ කලගෑනි යන්න. ආ සෝරි සෝරි යාළුවනේ. අනේ යන්න අනේ යන්න. අපි යන් එන. අපි බඩු ටික හොයාගන්න. බඩු සේරම හොයාගත්තා. පැඩ්ලොක් කී එක හම්බුණ ගමන් ඉතින් අපි ගියා තමයි. පැඩ්ලොක් නේ මොකද කී එකක් තියෙනවා. ඒක හම්බුණ ගමන් යන්න තමයි හිතන් ඉන්නේ යාළුවනේ. හරි එහෙනම් බලමු. පැන්නා.. පැන්න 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 පැන්න. මට හිතෙන්නේ මේ යාළුවනේ මේ ග්‍රැනි කුණු කානුවට වගේ යනවා. අපි යමු. ගිහින් බලමු මොකද වෙන්නේ කියලා. මකුළු වච්චි ඉන්නවද දන්නේ නෑ. එයා නෑ. අපි ඉස්සෙල්ලා ස්මාර්ට් කී එකට ගිහින් කියමු. ඉන්න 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 බය වුණා බය වුණා. ඔබ එකපාරම මං කෑවේ හරිද? දෙවෙනි පාර කන්න හිතන්න එපා. පුළුවන් වුණොත් කන්න වෙයිද කියන්නත් දන්නේ නෑ ඔයාගේ. හරි නෑ යන්නකෝ. ගියා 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 ගියා. නෑ නෑ මෙහෙන් එනවා. එයා එතන ඉන්නවා යාළුවනේ ගිහිල්ලා. හරි යාළුවනේ. ටක් ගාලා ගිහින් අපි එතනට යමු යාළුවනේ. නෑ නෑ මෙයා දැක්කේ නෑ. මේ අපි යමු. ඕ යාළුවනේ වතුර නම් දාන්න එපා යාළුවනේ අහුවේවි. නෑ මෙතනට ගන්න ඕන යාළුවනේ. වතුර එයා කනවා. එයා ඉතින් අපිට ආයේ මුලින් ඉඳලම යන්න වෙනවා. ඒක ඔයාලා හොඳින් දන්නවා. හරි යාළුවනේ බලමු මොකද වෙන්නේ කියලා. ඇයි යා මෙච්චර සද්ද එන්නේ නැද්ද මේකේ? මේකේ කන් ඇහෙන්නේ නැද්ද කොහොමද මේ යාළුවනේ? ඇහිලා ඇහිලා ඇහිලා. ඔන්න ආවේ. නෑ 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 නෑ. බය වුණා මොකටද? යන්න යන්න අප්පා වාතයක් නොවි. යන්න යන්න අන්න එහෙම යන්න ඕන. අන්න හරි එහෙම යන්න. අන්න හරි. ඔයා එහෙම යනකොට මං මෙහෙම යනවා. ලේසි නේ ඉතින්. හරිද යාළුවනේ වතුරත් දැම්මා ඉබ්බත් කෙරුවා. දැන් ඉතින් කටින් පස්සේ විතරයි. හරි ඒකත් ගන්න පැටලුත් ඒක අතන තියෙනවා. හරි ඉතින් අද යාළුවනේ ඉතින් සමුගන්න දැන් හොඳම ටික තමයි යන්නේ. හරි බලමු. මකුළු ආච්චි නෑ. හරි මකුළු ආච්චි වට ගන්නත් එකක් තියෙන්න එපා. බලමු යාළුවනේ ඒකත් නැද්ද? අයියෝ යාළුවනේ. අයියෝ යාළුවනේ මෙතන දැන් තිබ්බ නේද අර යතුර? යතුරක් නෑ ඉබ්බන්ද? යකෝ මං ගාව තිබ්බ යතුර ඉබ්බා. අයියෝ යාළුවනේ බලන්න ඉතින් මොනවද? බලමු යාළුවනේ අවසාන මොහොතේ යන්නේ. බලමු මකුළු ආච්චි ගෙන්න ගන්න කොහොමද? මකුළු ආච්චි ගියා. අයියෝ යාළුවනේ ටච් එක ගිහිල්ලා වගේ ෆෝන් එකේ. නැගිටින්න බෑ යාළුවනේ. අපරාධ යන්න තිබ්බ හොඳ ටික යාළුවනේ. මේ යන්න යාළුවනේ. මකුළු ආච්චි ගිහිල්ලා. හරි යාළුවනේ අපි ලිෆ්ට් එකට බහිමු. ලිෆ්ට් එකෙන් යා යන තැන හොයාගන්න පුළුවන්. හරි යාළුවනේ. ඔන්න ඉතින් යාළුවනේ ඉතින් අද පනින්න තව තව එක බඩුව මට ඕන. කටින් ප්ලස් එක තියෙනවා, ඒකත් තියෙනවා. යතුරු අතනින් ගන්නත් එපා යාළුවනේ ඉස්සෙල්ලා. ඉස්සෙල්ලා එතෙන්ට යන්නත් ඕන. ඉස්සෙල්ලා මෙතන බලමු ග්‍රැනි ඉන්නවද කියලා. ග්‍රැනි නේ මකුළු ආච්චි හැමතිස්සෙම කියවනේ යාළුවනේ මකුළු ආච්චි නෙමෙයි ග්‍රැනි. හරි ඉතින් බලමු මොකක් වෙයිද දන්නේ නෑ. ආයි පාරක් කන්න වුණොත් තමයි වැඩේ. බලමු. ඇයි මෙයා නැත්තේ? අන්න අතන තියෙනවා පැඩ්ලොක් එක. මෙයා නැද්ද? ඔය කොහොම සද්දයක් ඇහෙනවා යාළුවනේ. ගිහින් බලමු මෙතනද කියලා. නෑ යාළුවනේ කොහෙද කියලා හොයාගන්නත් ඕනේ. නෑ නෑ යාළුවනේ. ඒක නෑ යාළුවනේ. දෙපැත්තෙන් බලමු හිටියිද කියලා. මොකද කරන්නේ මොකද කරන්නේ කටින් කොල්ල අතට ගන්න කියන්නේ නෑනේ. නැති ඉතින් මේක අලුතෙන් ආයා යාළුවනේ මට කියන්න අවුරුදු මේ අප්ඩේට් එක. ඔයාලට මට කියන්න බැරි නෑනේ මේකේ තියෙන රටාව බඩු තියෙන රටාව. ඉතින් මචං මේක අර පොත නැගිටිද්දිම අපි නැගිටින කාමරේ පොත තිබ්බොතින් මේකේ මේ තියෙන්නේ අර මං දැන් හොයපු ටික එතනම තමා තියෙන්නේ. හැබැයි එකක් වෙනස් වෙනවා. මෙතන අර ලිෆ්ට් එකෙන් ගිහිල්ලා මේ අඳින්න තියෙන්නේ. අන්න ඒක. ඒක ඉතින් වෙනස් වෙනවා ඒක කියන්න බෑ. හැබැයි ඉතින් අනිත් ඔක්කොම තියෙන්නේ එක පෙළට. අපි ඔයා දෙවනි ඩේ එකේ ආවත් එක පෙළට. හැබැයි බැක් වෙලා ආවොත් ඉතින් දන්නේ නෑ කොහොම තියෙද කියලා මට ඒක මතක නෑ. හැබැයි එහෙම තමා තියෙන්නේ. අපි ගිහින් බලමු. මකුළුවා තාම ආවේ නෑ. මට මේ වට්ටන්න එකක්වත් නෑ එයා ගෙන්න ගන්න. ඉතින් බලමු ඔළුව දැන් නෑනේ. එයා කොහෙද කියලා හොයා ගන්න ඕන. එයා ඇවිදින සද්දය එනවා එනකොට හොයා ගන්න ඕන කොහෙද කියලා. හරි ඉතින් යාළුවනේ බලමු කොහෙද දන්නේ නෑ ඉන්නේ එයා. මේ පැත්තේ නම් නෑ වගේ යාළුවනේ. හරි. එයා නෑ වගේ යාළුවනේ. ඉස්සෙල්ලාම එයා එතෙන්ට ගෙන්න ගමු. ආ යාළුවනේ දැක්කා. බය වුණා. එයා බය වුණා කියන්නේ යාළුවනේ. දැක්ක කියලා බය වුණා එයා. දැන් යන්න ඔයා. යන්න යන්න යන්න. මට වැඩේ කරගන්න දීලා. යන්න යන්න. ආන් එහෙම ගියත් හොඳයි. යාළුවනේ ඇති ඉතින් දැක්කනේ කලින් පාර කෑව යාළුවනේ හොඳ කෑමක්. හොඳ සම්බුවක් මට දුන්නේ යාළුවනේ එයා. හරි එයා මෙහෙන් ඉඳි මං හරින් යනවා. හරි ඉතින් වට්ටගෙන ඉමු. ඒ විදිහ දන්නේ නෑ. එයාට කොහොම වුණත් මෙතනින් නම් මාව අල්ලන්න බෝල. ඔයාලා හොඳටම දන්නවා ඒක. ඇයි මේ මකුළු ආච්චි නැත්තේ? ආ දැන් එනවා. සද්ද ඇහෙනවා කියන්නේ ආ එනවා. වට්ටන්න එපා. එයාට මොකක් හරි එයාගේ ඇඟට වැටුනොත් එයා කනවා ඒක. අපිට ආයෙ මුලින් ඉඳලම ගේම ගහන්න වෙනවා. දැන් කමක් නෑ යාළුවනේ. බය වෙන්න එපා. ඔයා හැරෙන විදියට නිකන් ඔයා. දුව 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 යාළුවනේ. අනේ දුව. හරි ඉතින් යාළුවනේ ඉතින් කෑමක් තමයි යාළුවනේ. කෑන්න ඉතින්. හරි ඉතින් යාළුවනේ කන්න කන්න. ආ. ඒ යාළුවනේ දැන් යන්න තියෙන්නේ උඩට. උඩම තට්ටුවට. ඔක්කොම ටික හරි යාළුවනේ. ඈ කවුද යාළුවනේ දොර වැට්ටුවේ? දොර වැහුවේ නෑ නේද යාළුවනේ? ඔය ග්‍රැනි එනවද යාළුවනේ? ග්‍රැනි ඉන්නවද? ආ ග්‍රැනි ඉන්නවා. බය වෙන්න යන්නේ නෑ. හරි අපි යමු. උඩම තට්ටුවට යන්න ඕන. ඈ මේ යාළුවනේ දොරවල් මං වැහුවේ නෑ නේ එකක්වත්. මේ මට හිතෙන ග්‍රැනි ඇවිල්ලා අහලා වගේ නේද යාළුවනේ. ඒකනේ යාළුවනේ. හරි ඉතින් ඕක දැම්මා. අතන් තියෙන යතුර මස් කෑල්ල. මස් කෑල්ල දුන්නා. කටේ පස්සේ ගත්තා කණුවෙන් පැන්නා. හරි ඉතින් මගේ ඊසි වැඩ යාළුවනේ ඔය. ඉස්සෙල්ලා අයිනෙන් යන්න ඕන යාළුවනේ. නැත්තම් මකුළු එනවා යාළුවනේ. හරි හරි දුන්නා. මකුළු ගෑනු ගාට දුන්නා. ඊට ගත්ත කටින් පස්සෙක දිව්වා. හරි. දැන් ඉතින් එයාට මීට් කෑල්ල දුන්නා. ඉතින් යාළුවනේ දැන් කානුවට ගියා. පැන්න තමයි ඉතින්. ඉතින් සමු ගන්න මොහොත මේ. යමු යාළුවනේ. කුමක් වේද කියන්න දන්නේ නෑ. ග්‍රැනි නම් තාම අතන. ග්‍රැනි දෙකක් ගහලා යනවද අපි? මොකද කියන්නේ? ග්‍රැනි ඉන්නවා. හරි කියලා ඉතින් මං කානුවේ පනින්න තමයි යන්නේ ඉතින්. ගැම්මක් ඉතින් හැමදේම කරන්න ඕනේ දැන් මේ ඉතින් දන්නවනේ ඔයාලා. ආ ඉතින් යාළුවනේ වෙන දවසක හම්බෙමු. හරි ඉතින් ඔය පෑන්න පෑන්නෝ. ග්‍රැනි තරහ වෙන්න එපා ඉතින් මං පයින්න යන්නේ. හරි පයින්න ගිහලා කට දොරවන්න ගිහලා මකුළු ආච්චින් කයිද කියන්නත් දන්නේ නෑ යාළුවනේ. බලමු කුමක් වේද කියන්න දන්නේත් නෑ යාළුවනේ. කුමක් වේවිද? කුමක් වේද? කුමක් නොවේද? කියන්න නම් දන්නේ නෑ යාළුවනේ. අවසන් මොහොතේ නම් අහගන්න නැතුව යන්න තමයි ලෑස්ති යාළුවනේ. ආ මකුළු ආච්චි හරියට යනවා. ආයි යනවා. හරි යන්න ඉතින්. මෙහෙන් යන්න එපා යාළුවනේ. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. එපා යාළුවනේ. මකුළු ආච්චි එන්න ඉඩ තියෙනවා යාළුවනේ. අර ඒ වගේ තැන්වලදී දැක්ක යාළුවනේ දැක්කා. කොල්ල දැක්කා. හරි යාළුවනේ. දැක්ක කියලා අපි අර බය වෙන්නේ. ළඟට යමු. මං හිතන්නේ ඔයා ගිහිල්ලා කොහෙන් ගියත් දන්නේ නෑ යාළුවනේ. අයියෝ යාළුවනේ අපරාධ පස්සට යන්න තිබ්බේ. නෑ මේක එක්ක අපිට ටක් ගාලා වැඩි කරගන්න තිබ්බේ යාළුවනේ. ඒ යාළුවනේ අපි යනකොට මේ කුමක් වේද කියලා හරි යනවා. හරි යාළුවනේ අපි බලමු. ඌ යාළුවනේ තා පොඩ්ඩෙන් කෑවා නේද? අම්මෝ. පොඩ්ඩෙන් කනවා යාළුවනේ. හොඳ කෑමක් කන්න වෙන්නේ. නූලෙන් බේරුණා. අම්මෝ පොඩ්ඩක් ඉඳලා යන්නේ නේද යාළුවනේ. නාගන්න නඩුව තියෙනවා. හරි තියෙන්නේ. නඩුවක් වගේම තමයි තනිකර. පොඩි ඉඳලා යන්න යාළුවනේ, කොහෙන් යාවිද දන්නේ නෑ. මෙන්න. ආයි මේ පැත්තට ගියොත් යාළුවනේ හොඳයි. මට වැඩේ කරගන්න ලේසි. කොයි පැත්තට යාවිද දන්නේ නෑනේ. මොකද යාළුවනේ? බලමු, බලන් ඉඳමු. ආයි අපස්සට හැරෙයිද නෑ. අයියෝ යාළුවනේ බලන්න ඉතින් වෙච්ච වැඩේ. එයා ඒ පැත්තටම යන්නේ යාළුවනේ. ඒ පැත්තට යන්න බෑ අපිට. ඒ පැත්තට ගියාම එයා ගුටි කන්න වෙන්නේ ඉතින්. අයියෝ. අයි CU ගාගෙන එනවා ඉතින්. ඒත් බෑ. හරියට ගියොත් හොඳයි. දැක්කනේ යාළුවනේ, දැක්කනේ. ආයි සින්දු වෙන කියන්නේ බලමු පොඩ්ඩක්. අනේ මන්ද යාළුවනේ කොහෙ ගිහින්ද කියලා. බලන්නකෝ යාළුවනේ අවසාන මොහොතේ යන්න දෙන්නේ නෑනේ මේක. දැන් ඔක්කොම ඉවරයි. ඒත් යන්න දෙන්නේ නෑ. මූට නම් දෙකක් දීලම තමයි යන්න වෙන්නේ මට. ඕන දෙයක් දුන්නට වැඩක් නෑ යාළුවනේ, ආයෙ මතුවෙලා. මකුළු වෙන්නේ. තනිකර කොබ්බ මකුළුවා. දෙකක් තියා තුනක් දුන්නත් වැඩක් නෑ ඕක. යාළුවනේ පිටිපස්සෙන් දාගන්න නැත්තම් මෙයා වැඩක් නෑ, මෙයා කනවා මෙයා. දෙන්නේ නෑ තවත් අපිට. ඒ හින්දා මං පිටිපස්සෙන් දාගන්නවා. බලමු යාළුවනේ. හරි දාගත්තා. වැඩේ කරනවා. අයියෝ මොකද්ද අප්පා මේ එන්නේ නැද්ද මකුළු ආච්චි? ඔබ එන්නේ නැද්ද මකුළුවෝ? හරි ඉතින් යාළුවනේ බලමු මොකක් වෙයිද කියලා. කවුරුන් පයින් වගේ මේක විතර මට අවශ්‍යයි. ඊට පස්සේ දොර ඇරියා. ඉතින් ගියා තමයි ඉතින්. ග්‍රැනිත් පව් මකුළු ආච්චිත් පව්. කරන් යන්නේ නෑ. දැන් ඉතින් බලමු. මට පැන ගන්න කියන්නේ නැති ඉන්නේ මං මේ යාළුවනේ. ආ දැක්ක යාළුවනේ බය වෙයි කියලා දැක්ක කියලා. දැක්ක යාළුවනේ ආ දැක්ක අපි. මෙන් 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 මොකද කට අරන් ඉන්නේ? ආ හරි යාළුවනේ පොඩ්ඩක් ඉඳමු. ඒ පැත්තට යනකන් ඉන්න ඕනේ. අනිත් එක පොඩ්ඩක් බලන්න ඕනේ යාළුවනේ. අර අනිත් එකෙන් පෙන්නන්න ඕනේ. ආ ඊට පස්සේ ආයි මේ පැත්ත බලන්න යාළුවනේ කෙලින්ම යනවා දැන්. ඊට පස්සේ ආයි කෙලින්ම යන්න යාළුවනේ. මේ පැත්ත බලන්න ලං ඉන්න එපා. ඊට පස්සේ ඔහොම යනවා. අන්න නතර වෙන්න තියෙනවා යාළුවනේ. මේ පැත්තට ගියොත් හොඳයි යාළුවනේ, අපිට අර පැත්තේ යන්න පුළුවන්. බලමු යාළුවනේ කොයි පැත්තට යයිද යන්නේ. අයියෝ යාළුවනේ බලන්න යාළුවනේ මේ පැත්තටම යන්නේ. බලමු යාළුවනේ මේ පැත්තට ගියම් බලන්න. හරි යන්න අපිට. හරි යාළුවනේ ඉතින්. හරි ඉතින් යාළුවනේ අපි ආවා. හරි ගෑණි මකුළු ආච්චි ඉවරයි. හරි ඉතින් කිව්වා වගේම ආවා යාළුවනේ. හරි ඉතින් දොර ඇරියා. හරි ඉතින් කෝ ඇරෙන්නේ නැද්ද? හරි ඉතින් ග්‍රැනීටයි මකුළු ආච්චිටයි බායි කියා අපි ගියා. හරි ඉතින් එල මං කිව්වා වගේම ආවා. හරි ඉතින් අනේ පව් අයියෝ ග්‍රැනි කරන් දෙයක් නෑ ග්‍රැනි. ඔයා බලන් හිටිය කියලා කරන් දෙයක් නෑ. හරි ඉතින් අදට සමුගත්තා. ඇයි ඔයා කට ලොකුද? ආ කට ලොකුද? අනේ යන්න හලෝ යන්න. හරි ඉතින් අදට සමුගත්තා ඉවරයි.